ළඟ එන උත්සව සමයේ ඔයාගේ අයියාගේ අක්කගේ නංගිගේ මල්ලිගේ දුවගේ පුතාගේ වෙඩින් එක ගන්න ප්ලෑන් කරලා ඇති. ඉතින් ෆොටෝග්‍රැෆි වලට වීඩියෝග්‍රැෆි වලට හොඳ තැන් හොයලා මහන්සි නම් යූත් කරාජ් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාට ලංකාවේ හොඳම ෆොටෝග්‍රැෆර්ස් ලගෙන් ලොකු ඩිස්කවුන්ට් එකක් ලබා ගන්න chance එකක් තියෙනවා. මේ ගැන සම්පූර්ණ විස්තර පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ලබා ගන්න පුළුවන්. වැඩිදුර තොරතුරු වලට වගේම ඩිස්කවුන්ට් එක ලබා ගන්න ඕන නම් මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. මතක් කරලා ඔයාට මේ පණිවිඩය දුන්නේ යූත් කරේ ජපි කියලාත් කියන්න. එතකොට ඔයාට පුළුවන් 25% දක්වා දැවැන්ත වට්ටම් ලබා ගන්න. ආයුබෝවන් අදත් යූත් එකේ කරාච්චිකට වාහන දිහා තාර්කිකව බලන්න කැමති අපේ යාළුවෝ සෙට් එක ගොඩක් ආදරෙන් පිළිගන්නවා. වාහනයක් ඩ්‍රයිව් කරනවා කියන ඇත්තටම විනෝදජනක දෙයක්. හැබැයි ඉතින් මේ වෙනකොට ලෝකයේ තාක්ෂණය ගොඩක් දියුණු වෙලා හින්දා රියදුරන් නැතුව ගමන් කරන්න පුළුවන් වාහනත් නිෂ්පාදනය කරලා තියෙනවා. මේ දේවල් කොහොම වුණත් අපිට එදිනදා ජීවිතයේදී සමහර අවස්ථා එනවා ටිකක් වේගෙන් ඩ්‍රයිව් කරන්න සිද්ධ වෙන. සමහර විට ඔෆිස් එකට යන්න පරක් වුණාම හිමත් නැත්තම් ඔයාගේ වයිෆ් ගන්න, ඔයාගේ ළමයින් ගන්න මේ වගේ එක අවස්ථා අපිට එනවා ටිකක් වේගෙන් වාහනේ ඩ්‍රයිව් කරන්න සිද්ධ වෙන. ඉතින් මේ වගේ වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරන වෙලාවට කොහොමද ඔයා නිවැරදිව වාහනේ ඩ්‍රයිව් කරන්නේ අනතුරකට ලක් වෙන්නේ නැතුව? මෙන්න මේ කාරණය ගැන තමයි අද අපි යූත් කරාච්චිගෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයාට මතක ඇති පහුගිය කාලෙදී පුංචි ළමයෙක් වාහනයක් වේගෙන් ඩ්‍රයිව් කරලා ගොඩක් විශාල අනතුරක් සිද්ධ වුණා. ඉතින් ඒක නිසා වාහනයක් වේගෙන් ඩ්‍රයිව් කරනවා නම් අපි මතක තියාගන්න ඕන ප්‍රධානම කාරණය තමයි අපිට වාහනේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන් තරම් වේගයකින් ධාවනය කරන එක. ඒ වගේම තමයි ඔයාගේ වාහනේ තියෙන කන්ඩිෂන් එක, පාරේ තියෙන කන්ඩිෂන් එක මේ හැමදේමත් ඔයාගේ වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරන්න සුදුසුයිද නැද්ද කියන දේ තීරණය කරන්න බලපානවා. ඉතින් මේ වටිනා වීඩියෝ එක තත්පරයක්වත් මිස් කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒක තවත් කෙනෙක්ගේ ජීවිතය යහපත් කරන්න හේතුවක් වෙයි. අංක 1. ඔයා වාහනේ ඩ්‍රයිව් කරනකොට නිවැරදිව වාහනේ ස්ටියරින් වීල් එක අල්ලගන්න ඕන. අපි දන්නවා සාමාන්‍යයෙන් වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරන වෙලාවට ඉතාමත්ම ඉක්මනින් අපිට තීරණ ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ඉක්මන් තීරණ ගනිද්දී ඔයාගේ වාහනේ ස්ටියරින් වීල් එක වැරදියට අල්ලගෙන හිටියොත් සමහරක් විට හදිස්සියේදී කෝනරින් එකක් ගන්න වුණොත් ඔයාට ඒක හරියට ගන්න බැරි වෙන්න පුළුවන්. අපේ කලින් වීඩියෝස් වලදීත් මේ දේවල් ගැන කතා කරලා තියෙනවා. ඒත් මේ වීඩියෝ එක පටන් ගද්දිම මේ දේ ගැන ආයෙත් කතා කරන්න හිතුවේ මේ ගොඩක් වැදගත් කාරණයක් හින්දා. ඔරලෝසුවේ කටු තියෙන විදිය මතකද? 3 වගේම 9 තියෙන්නේ කටු දෙක දෙපැත්තට විහිදලා. මෙන්න මේ විදියට තමයි ඔයාගේ වාහනේ ස්ටියරින් වීල් එක අල්ලගන්න ඕන. මේ ආසන්නව ටිකක් පල්ලෙන් හෝ උඩින් මේ ස්ටියරින් වීල් එක ඇල්ලුවට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙතනදී පන්න රේදුරන්ට උගන්නන ක්‍රමයක් තමයි 10-2. මෙන්න මේ ස්ථානයේ තියාගෙනත් වාහනේ පදවනවා නම් එහි වරදක් නැහැ කියලා. හැබැයි මේ වෙනකොට වාහන වලට එයා බෑග්ස් වගේ ටෙක්නොලොජි එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ එයා බෑග් එක ඕපන් වෙද්දී ඔයාගේ අතට ඩැමේජ් වෙන්න පුළුවන්. වාහනේ ස්ටියරින් වීල් එක අපි කියන විදිහට නැතුව වෙනත් විදිහකට ඔයා අල්ලගෙන හිටියොත්. ඉතින් ඒකින්ද ඒ කාරණාවලට අවධානයක් දීලා හරියට වාහනේ ස්ටියරින් වීල් එක අල්ලගන්න මතක තියාගන්න. ඉතින් ඔයාලට මේ ස්ටියරින් වීල් එක නිවැරදිව භාවිතා කරන විදිය ගැන තවත් වැඩිදුර තොරතුරු දැනගන්න ඕන නම් අපේ පල්ලෑ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම උඩ පේන කාඩ් එකේ තියෙන වීඩියෝ එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට එහා සම්බන්ධව තවත් වැදගත් තොරතුරු දැනගන්න පුළුවන්. අංක 2. ඔයා වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරනවා නම් නියමිත දුර ප්‍රමාණයක් තියාගෙන ඩ්‍රයිව් කරන්න. අපි දන්නවා ලංකාවේ වාහනයක් ඩ්‍රයිව් කරනකොට ගොඩක් වෙලාවට අපි ඉස්සරහා වාහනේට පොඩි ගැප් එකක් තියාගෙන ඩ්‍රයිව් කරොත් අනිවාර්යයෙන්ම පිටිපස්සේ ඉන්න කෙනා ගොඩක් වේගෙන් අපිව ඩ්‍රයිව් කරලා AD ටික අස්සේ රින් ගන්න දඟලනවා. ඉතින් ඔයත් මේ වගේ බිහේවියර් එකක් තියෙන රීදුරෙක් නම් කවදාවත් ඒ වැඩේ කරන්න එපා. විශේෂයෙන්ම වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරනවා නම් ඒ නියමිත දුර ප්‍රමාණය තියාගෙන ඩ්‍රයිව් කරන්න මතක තියාගන්න. ඉතින් ඔයාගේ වාහනේ මේ වගේ ළඟ තියාගෙන ඩ්‍රයිව් කරන්න පටන් ගත්තොත් අපි දන්නවා එකපාරට මිනිස්සු සුදු ඉරි වලින් පාර පනින්න පුළුවන්. සත්තු මේ මහා මාර්ගය හරහා එකපාරටම පනිනවා. ඉතින් මේ හැමදේම මත ඔයා අදාළ දුර ප්‍රමාණය තියාගන්න නැතුව වාහනේ ඩ්‍රයිව් කරොත් අනිවාර්යයෙන්ම ලොකු අනතුරු වලට ලක්වීමේ සම්භාවිතාවක් තියෙනවා. ඉතින් ඒකින්ද මතක් කරලා නියමිත දුර ප්‍රමාණය තියාගෙන අඩුම තරමේ ඉස්සරහා වාහනේ ටයර්ස් දෙක පේන මට්ටමින්වත් ඔයාගේ වාහනේ තියාගෙන ඩ්‍රයිව් කරන්න මතක තියාගන්න. අංක 3. ඔයා වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරනවා නම් අනිවාර්යයෙන්ම මහා මාර්ගයෙන් ඉවතට ඔයාගේ ඇස් ගන්න එපා. ඒකට ප්‍රධාන හේතුව තමයි මහා මාර්ගයේ තියෙන සංඥා වගේ දේවල් ඔයාට මිස් වෙන්න පුළුවන්. හිතන්න නුවරඑළිය වගේ පැත්තක ගමන් කරනවා නම් පාරේ තියෙන බෝඩ් වගේ දේවල් ඔයාට හරියට කියව ගන්න බැරි වුණොත් මේ දේවල් ඔයාට දැක ගන්න බැරි වුණොත් ඒක කොච්චර ලොකු අවදානමක්ද කියලා. ඒකින්ද වාහනේ වේගෙන් ඩ්‍රයිව් කරනවා නම් අනිවාර්යයෙන්ම වෙන දේවල් වලට අවධානය දෙන්න එපා. පාරටම ඇස් දෙක තියාගෙන ඩ්‍රයිව් කරන්න මතක තියාගන්න. අංක 4.
මේකත් ඉතින් අර වෙන දේවල් වලට අවධානය දෙන්න එපා කියන කාරණේටම සමානයි. ගොඩක් වෙලාවට ඔයා වාහනේ වේගෙන් drive කරනවා නම් ඔයාගේ ප්‍රියතම මූවි එකේ තියෙන මොකක් හරි මියුසික් එකක් අහගෙන ඒ මූවි එකේ තියෙන ෆීල් එකත් තරම් ගොඩක් වේගෙන් වාහන drive කරන අපි දැකලා තියෙනවා. විශේෂයෙන්ම මුළු ගමටම ඇහෙන ශබ්ද දාගෙන බස් විශේෂයෙන්ම 3 wheel වගේ වාහන මේ වගේ ගමන් කරනවා දැකලා තියෙනවා. ඉතින් ඔයත් ඒ වගේ සින්දු අහා එහෙමත් නැත්නම් ෆෝන් කෝල් සාන්ස කර කර වාහනේ drive කරනවා නම් කීයටවත් ඒ වැරද්ද කරන්න එපා. ඔයාට අමුතුවෙන් කියන්න ඕනේ නැහනේ වාහනේ වේගෙන් drive කරන වෙලාවක එක තප්පරයක් ඇති ඔයාගේ අවධානය ගිලිහෙන්න ලොකු අනතුරක් සිද්ධ වෙන්න. ඉතින් ඒකින්ද හයියෙන් සින්දු අහනවා නම් ඒ වගේම ෆෝන් කෝල්ස් ආන්සර් කරනවා නම් මේ වගේ දේවල් කරනවා නම් කීයටවත් ඒ වගේ වැරදි කරන්න එපා. දැන් තියෙන වාහන ගොඩක් තාක්ෂණයෙන් දියුණුයි. ඒ වගේම ඔයාට ඔඩියෝ සෙටප් එකක් හයි කරගන්නත් මහ ලොකු මුදලක් වියදම් වෙන්නේ නැහැ. ඔයාගේ වාහනේ drive කරද්දී උනත් නිතරම කෝල් වෙන කෙනෙක් නම් ඔයාගේ ෆෝන් එක වාහනේ ඔඩියෝ සිස්ටම් එකට සෙට් කරන්න. එතකොට ඔයාට ඉතාමත් පහසුවෙන් වාහනේ drive කරන ගමන් එක ස්විච් එකක් ක්‍රියාත්මක කිරීම මගින් ඔයාට එන කෝල්ස් ආන්සර් කරන්න පුළුවන්. පුංචි උපක්‍රම භාවිතා කරන්න අමතක කරන්න එපා. අංක 5. අධික වර්ෂාව තියෙන වෙලාවට කීයටවත් වේගෙන් වාහනේ drive කරන්න එපා. ඔයාට ගොඩක් හදිස්සි ගමනක් වෙන්න පුළුවන්. ඔයා අනිවාර්යයෙන්ම අදාළ වෙලාවට ඒ ස්ථානයට යන්න තියෙන්න පුළුවන්. ඒ වුණාට වහිනවා නම් ඒ වෙලාවට වාහනේ වේගෙන් drive කරන්න එපා. ඒක ගොඩක් අනුතුරුදායක දෙයක්. අනික ඕනෑම අවස්ථාවක අපිට පුළුවන් මේ වාහනේ ඇතුලේ තියෙන සාධක කන්ට්‍රෝල් කරගන්න. හැබැයි වැස්ස වහිනවා කියන්නේ මහා මාර්ගයේ ලිස්සන සුළු වෙන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලාවට ඔයා බ්‍රේක් කරත් වාහනේ බ්‍රේක් වෙන්නේ නැහැ හරියට. ඔයා බ්‍රේක් කරත් වාහනේ ලිස්සලා යන්න පුළුවන්. ඔයා වම් පැත්තට කැපුවාම වාහනේ දකුණු පැත්තට හැරෙන්න පුළුවන්. චිත්‍රපටිවල මේ වගේ අවස්ථා ඉතාමත් පහසුවෙන් හැන්ඩල් කරන ඔයාලට දැක් ගන්න පුළුවන් ඇති. හැබැයි ඇත්ත ජීවිතේදී ඒ වගේ කරන්න අමාරුයි කියන කාරණේ ඔයා දැඩිව මතක තියාගන්න ඕන. අංක 6. අපි විදික පටන් ගත්තේ ඔයා හරි විදියට අත් දෙක තියාගෙන වාහනේ drive කරන්න ඕන කියන කාරණේ මතක් කරලා. ඉතින් ඔයා වාහනේ drive කරද්දී ඔයාගේ අත් දෙක cross කරලා drive කරනවා නම් ඒක වේගෙන් වාහනේ drive කරන්න ලොකු අපහසුතාවයක් වෙනවා. ඒ වගේම තනිය අතින් ස්ටියරින් වීල් එක අල්ලගෙන drive කරනවා නම් ඒ වගේම ඔයා ස්පෙෂලි අත් දෙක cross කරලා drive කරනවා නම් ඒක වේගෙන් drive කරන්න. ඒ කියන්නේ වේගෙන් තීරණ ගන්න ඔයාට ඒක ලොකු බාධාවක් වෙනවා. ඊළඟට ඔයා වාහනේ වේගෙන් drive කරනවා නම් මේක නම් ගොඩක් වෙලාවට ටිකක් පරණ වාහන තියෙන කට්ටියට කරන්න බැරි වෙයි. අලුත් වාහන තියෙන කට්ටියට තමයි මේ ඔප්ෂන් එකට යන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි දකිනවා ලංකාවේ paddle shifters තියෙන වාහන ඕන තරම් තියෙනවා. ඒත් ගොඩක් වෙලාවට ඔයා paddle shifters use කරන්න බයයි. ඉතින් වාහනේ paddle shifters තියෙන්නේ steering wheel එකට පල්ලෙහාන්. ඉතින් steering wheel එකට පල්ලෙහාන් paddle shifters තියෙද්දි ඔයාට gears මාරු කරන්න ඕන නම් ඉතාමත්ව පහසුවෙන් මේ paddle shifters වලට ඔයාගේ ඇඟිලි යවන්න පුළුවන්. ඉතින් මේ ඇඟිලි තුඩු වලින් gears up down කරලා වාහනේ drive කරනවා නම් වාහනේ smoothly ඒ වගේම මැනුවල් වාහනයක් පදිනා වගේ ඉතාමත්ම ඉක්මනින් gears මාරු කරගෙන up down කරගෙන වාහනේ වේගය අඩු වැඩි කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔය ස්ටියරින් වීල් එක අතෑරලා වාහනේ පල්ලෙහාට එහෙමත් නැත්නම් ගියර් ලීව් එකේ තියෙන හරියට අත ගද්දි වැඩි වෙලාවක් යනවා. අන්න ඒ කාලේ ඉතුරු කරගන්න පුළුවන් ඔයා හැමතිස්සෙම වේගෙන් drive කරනවා නම් paddle shifters use කරද්දී. දැන් ඉතින් ඔයාට හිතෙන ඇති අයියෝ ඉතින් මං ගාව paddle shifters තියෙන අලුත් වාහනයක් නැහැනේ. මං ගාව automatic වාහනයක් තියෙන. ඉතින් ඒකේ gears 1 2 3 විතරයි තියෙන්නේ. එතකොට ඉතින් මම කොහොමද ඔය වගේ speed drive කරන්න කියලා. මේකත් පුංචි ටෙක්නික් එකක්. ඔයාගාව තියෙන මැනුවල් කාර් එකක් නම් ඔයා දන්නවා කොහොමද ස්පීඩ් එක වැඩි කරගන්නේ කියලා. හැබැයි ඔයාගාව තියෙන ඔටෝමැටික් කාර් එකක් නම් ඔයාට පුළුවන් ඔයාගේ වාහනේ ඇක්සලරේට් එක අඩියටම පාගලා ඔටෝමැටිකලිම වාහනේ ගියර්ස් මාරු වෙනකල් ඉන්නේ නැතුව පල්ලෙහාට පැඩල් කරලා ඊට පස්සේ අතෑරලා ඔයාට පුළුවන් වාහනේ ඇක්සලරේට් එක පැඩල් කරලා පල්ලෙහාට කරන්න. ඒ කරනවත් එක්කම ඔයාට දැනෙනවා වාහනේ ස්පීඩ් එක වැඩි වෙනවා. ඒ ස්පීඩ් එක වැඩි වෙනවත් එක්කම පැඩල් කරන එක පොඩ්ඩක් අතෑරලා ආපහු පැඩල් එක උඩට එන්න දීලා ආයෙත් පාරක් පැඩල් එක පෑගුවාම වාහනේ ගියර් එක ඉස්සරහට යනවා. ඉතින් මේ දේ ඔයාට ඔටෝමැටික් වාහනයක් කරන්න පුළුවන්. එතකොට වාහනේ මැනුවල් ඩ්‍රයිව් කරනවා වගේම ඔයාට ඉක්මනින් ගියර්ස් මාරු කරගෙන වැඩි වේගයකට ළඟා වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් තමයි වාහනයක් වේගෙන් drive කරනවා නම් ඔයාලට දෙන්න පුළුවන් ටෙක්නික්. ඉතින් මීට අමතරව හොඳ ටෙක්නික්ස් ඔයා දන්නවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ විවෘතයි. ඔයාගේ අදහස් බෙදා ගන්න. ඒ වගේම තමයි අපි මතක තියාගන්න ඕන කාරණේ. ඉතින් අපි වාහනේ වේගෙන් drive කරනවා කියන්නේ ඒක වාහනයට වගේම අපිටත් එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඉතින් ඒක නිසා අත්‍යවශ්‍ය මොහොතකදී හැරෙන්නට අනිත් තැන්වලදී ඔයා හිමින් ගමන් බිමන් යන මතක තියාගන්න. මේ වීඩියෝ එකෙන් ඔයා වැදගත් දෙයක් ඉගෙන ගත්තා නම් අපිව subscribe කරන්න, කමෙන්ට් එකක් දාන්න, මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වාහන දිහා තාර්කිකව බලන්න කැමති නම් දැන්ම subscribe කරන්න youth එකේ garage එක. තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.